අයිබෝවන් ඔයාලා සියලු දෙනාටම මයි ක්ලොසට් channel එකත් එක්ක එකතු වුණු ඔයාලා සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අදත් අපි අලුත්ම අලුත් මෝස්තරේ බ්ලවුස් එකක් මහන හැටි කියලා දෙන්න තමයි ඔයාලත් එක්ක එකතු වෙලා ඉන්නේ. ඉතින් ඔයාලට දකින්න පුළුවන් මෙන්න මේ බ්ලවුස් එක තමයි අපි අද මහන්නේ. ඉතින් මුලින්ම අපි බලමු මේක මහන්න අපිට අවශ්‍ය කරන මිනුම් වර්ග ටික මොනවද කියලා. ඉතින් මෙන්න මේ මිනුම් වර්ග ටික තමයි ඔයගොල්ලන්ට මේ බ්ලවුස් එක මහන්න අවශ්‍ය වෙන්නේ. උරහිස මිම්ම, පපු වට මිම්ම, ඉන වට මිම්ම, උකුල වට මිම්ම, උරහිස සිට ඉනට උස, බ්ලවුස් එකේ සම්පූර්ණ උස, ඒ වගේම අත දිග මිම්ම. ඔයගොල්ලන්ට කැමති අත දිගක් මේකට යොදා ගන්න පුළුවන්. ඒ වගේම කර ගැඹුරත් ඔයගොල්ලන්ට කැමති විදියට වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මේ පින්තූරෙන් ඔයගොල්ලන්ට පේන්නේ මම මේ බ්ලවුස් එක මහන්න ගත්ත මිමි ටික. ඔයගොල්ලෝ මහනකොට ඔයගොල්ලන්ගේ මෙෂර්මන්ට්ස් ටික ඔයගොල්ලෝ ටේප් එකක් අරගෙන මැනලා අරගන්න. ඉතින් අපි බලමු කොහොමද මේක මහගන්නේ කියලා. මුලින්ම අපි බලමු කොහොමද මේ බ්ලවුස් එකේ ඉදිරිපස කොටස ඇඳගන්නේ කියලා. ඒකට මම මේ බ්ලවුස් එකේ ඉස්සරහින් ඕපනින් එකක් තියෙන නිසා මුලින්ම මම ඒකට මෙතන මෙහුම් වාසි විදියට අඟල් භාගයක් අයින් කරනවා. එතකොට මම මෙතනින් අඟල් භාගයක් ලකුණු කරලා මේ විදියට රේඛාවක් ඇඳගන්නවා. ඊපස්සේ අපි මෙන්න මේ ඇඳගත්ත රේඛාව ඉඳන් තමයි බ්ලොක් එක අඳින්නේ. මුලින්ම අපි උරහිස ලකුණු කරගන්නවා. උරහිස මිම්ම මගේ ඇවිල්ලා තියෙන අඟල් 14. එතකොට මේක අඳින්න මම උරහිස මිම්ම දෙකට බෙදලා ඒ කියන්නේ අඟල් 14 දෙකට බෙදුවම අඟල් 7යි. ඒකට මෙහෙම වාසි විදිහට අඟල් භාගයක් එකතු කරලා අඟල් 7මාරක් මෙතන ලකුණු කරගන්නවා. ඊපස්සේ ඒ අඟල් 7මාර ලකුණු කරගත්ත තැන ඉඳලා පල්ලෙහාට අඟල් 1.3 කාලක් ලකුණු කරනවා. ඒ අඟල් 1.3 කාල ලකුණු කරලා එතනින් මේ විදිහට අපි රේඛාවක් ඇඳගන්නවා. ඊපස්සේ මෙන්න මේ රේඛාව දිගේ අඟල් 3ක් අපි මේ පැත්තට ලකුණු කරගන්න. මෙතන ඉඳන් තමයි අපි පල්ලෙහාට හිමි ලකුණු කරන්නේ. ඊට පස්සේ අපි අත්කට අඳින්න යන්නේ. අත්කට අඳින්න අපි මුලින්ම රැගල් උස හොයා ගන්න ඕනේ. රැගල් උස කියන්නේ අපේ පපුවට මිම්ම 4න් බෙදුවම එන උස. මගේ පපුවට මිම්ම ඇවිල්ලා තිනවා අඟල් 36ක්. ඒ අඟල් 36 4න් බෙදුවම මට එනවා අඟල් 9ක්. අන්නේ අඟල් 9 අපි මෙතන මුල්ලේ ඉඳලා පහළට ලකුණු කරගන්නවා. මේ විදිහට අඟල් 9 ලකුණු කරගෙන මේ කීප තැනකින් ලකුණු කරගන්න පුළුවන්. මම මේ විදිහට මේ පැත්තට රේඛාවක් ඇඳ ගන්නවා. මෙන්න මේ රේඛාව දිගේ මම ලකුණු කරගන්නවා රැගල් රේඛාව. රැගල් රේඛාව කියන්නේ අපි පපුවට මිම්ම 4ට බෙදලා ඒ එන මිම්මට අපි එකතු කරනවා ඊස් එක අඟල් 1මාරක්. ඒ කියන්නේ අපිට ඇඳුම ටිකක් අපිට ලොකු වෙන්න අපි ඇඟේ ගානටම නෙවෙයි මහන්නේ. ඒක නිසා ඒ පොඩ්ඩක් අපි ඉඳ තියන්න ඕන නිසා අඟල් 1මාරක් එකතු කරනවා. ඊට පස්සේ මෙහෙම වාස සඳහා තව අඟල් භාගයක් එකතු කරනවා. එතකොට ඔක්කොම පපුවට මිම්ම 4ට බෙදලා අඟල් 1මාරක් සහ අඟල් භාගයක් එකතු කරාම අපි වැඩිපුර අඟල් 2ක් එකතු කරන්න ඕනේ. ඒ කියන්නේ මගේ පපුවට මිම්ම ඇවිල්ලා තියෙන අඟල් 36ක්. ඒක 4ට බෙදුවම 9යි. ඒ 9ට අඟල් 1මාරක් එකතු කරාම අඟල් 10මාරයි. තවත් අඟල් භාගයක් මෙහෙම වාස සඳහා එකතු කරාම අඟල් 11යි. ඔක්කොම අපි මෙතන අඟල් 11ක් ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ අපේ උරහිස රේඛාවේ කොන මේ අපේ රැගල් රේඛාවට මේ විදියට දික් කරලා මේකේ අපි හරි මැද හොයා ගන්නවා. මේ විදිහට අපිට පුළුවන් කූල තියලා හරි මැද හොයා ගන්න. මෙතනින් අපි අඟල් භාගයක් ඇතුළට ලකුණු කරලා මේ විදිහට අපි රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක මේ විදිහට රවුන්ඩ් කරලා අපේ අත්කට හැඩය ඇඳ ගන්න. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මෙතන අපි සොයාගත් උරහිස. ඒ කියන්නේ අපි මෙතන ඉඳන් තමයි අපේ උරහිස සිට ඉන මිම්ම සහ උරහිස සිට බ්ලවුස් එකේ උස ලකුණු කරන්නේ. මෙතන ඉඳන් පල්ලෙහාට අපි උරහිස සිට ඉන දක්වා උස ලකුණු කරගන්න. උරහිස සිට ඉන දක්වා උස මගේ ඇවිල්ලා තියෙන්නේ අඟල් 17ක්. මම මේක මේ විදිහට ටේප් එක තියලා
පහළට අඟල් 17ක් ලකුණු කරගන්නවා. ඊට පස්සේ උරහිස සිට බ්ලවුස් එකේ උස මගේ තියෙන්නේ අඟල් 19යි. අඟල් 19ත් මම මේ වෙලාවෙදිම ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපි මේ අඟල් 17 සහ අඟල් 19 රේඛා දෙකම මේ විදිහට දික් කරගන්න. මේක තමයි අපේ ඉන රේඛාව. මේක තමයි අපේ වාටිය රේඛාව. ඊට පස්සේ අපි මේ ඉන මිම්ම ලකුණු කරගන්න. ඉන මිම්ම මගේ අඟල් 30ක් ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ මම මේක හතරට බෙදාගත්තම 7මාරයි. ඒකට ඊස් එක අඟල් 1මාරක් එකතු කරනවා. එතකොට අඟල් 9යි. මෙහුම සඳහා අඟල් භාගයක් එකතු කරාම මම මෙතන අඟල් 9මාරක් විදියට ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපි දැන් මෙතන අපි අඟල් 19න් ඉන රේඛාව අරගෙන තියෙන්නේ. හැබැයි අපි මෙතනදී උකුල රේඛාවත් ලකුණු කරගන්නවා. එතකොට අපි මෙතනින් අඟල් 6ක් පහළට උකුල රේඛාව මේ විදියට ඇඳගෙන මේකේ අපි උකුල මිම්ම ලකුණු කරගන්න. උකුල මිම්ම මගේ ඇවිල්ලා තියෙන්නේ අඟල් 38. එතකොට අඟල් 38 හතරෙන් බෙදලා ඒකට අඟල් දෙකක් වැඩිපුර එකතු කරන්න ඕනේ. ඊස් එක සඳහා අඟල් 1මාරක්, මෙහෙම සඳහා අඟල් භාගයක්. එතකොට මට එන උත්තරේ අඟල් 11මාරක් විදියට. ඒ අඟල් 11මාර මම මේ විදියට ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ ලක්ෂ 3 යා කරලා අපේ අංශයේ හැඩය ඇඳ ගන්න. දැන් අපිට මෙන්න මෙතන අවශ්‍ය ප්‍රමාණය ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි කරන්නේ අපි වාටියේ ඉඳලා මෙහෙම වාසි සඳහා අඟල් 1මාරක් තියාගන්න. වාටියට අපි අඟල් 1මාරක් තියාගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ අංශයේ හැඩය මේ විදිහට අපිට පොඩ්ඩක් මේ විදිහට මේක රවුන්ඩ් කරලා ඇඳ ගන්න පුළුවන්. ඊට පස්සේ මේ කොනෙනුත් අපි අඟල් භාගයක් විතර මේ විදිහට උඩට ලකුණු කරලා මේක අපි මෙහෙම පොඩ්ඩක් හැඩ කරලා ඇඳ ගන්න. ඊට පස්සේ අපි කර පළල අඟල් 3මාරක් විදිහට ලකුණු කරලා කර ගැඹුර මම ගන්නවා අඟල් 7මාරක් විතර. අපි 7මාර ලකුණු කරන්නේ මේ පැත්තේ ඉඳලා. අපි ඒ කියන්නේ උරහිසේ පැත්තක ඉඳලා තමයි කර ගැඹුර මැන ගන්න ඕනේ. මේ 7මාර මම මේ විදිහට ලකුණු කරලා මේ විදිහට මම කර හැඩයකට ඇඳ ගන්නවා. දැන් අපි මේ අපේ මූලික කොටස ඇඳගෙන ඉවරයි. දැන් මේක අපි කපාගෙන තමයි අපි ඊටු ටික ඇඳගන්නේ. මුලින්ම අපි කරන්නේ මේක මේ විදිහට කපා ගන්න. ඊපස්සේ මම කරන්නේ මෙන්න මෙතන උරහිස කොනේ ඉඳලා අඟල් 4ක් පල්ලෙහාට ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපි මෙතන අඟල් 4ක් ලකුණු කරගත්ත රේඛාවයි මෙතන අපි කර ගැඹුර අඟල් 7මාරක් විදිහට ලකුණු කරගත්තනේ. අන්න ඒ රේඛාව මේ ලක්ෂයයි මෙන්න මේ ලක්ෂ දෙක මේ විදිහට යා කරගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ අපි මෙතන දැන් අපි මේක මේ විදිහටම ගත්තොත් අපේ මෙතන කර පළල වැඩි වෙනවා. ඒක නිසා අපි කරන්නේ මෙතනින් මේ විදිහට
ඕගලන්ට මේක දුර කැමති විදියකට වෙනස් කරගන්න පුළුවන්. ඕනනම් අඟල් භාගයක් ගන්න පුළුවන්. මම මෙතන අඟලක් වගේ ගන්නවා. අඟලක් වගේ මෙහාට කරලා මේ අත් කට හැඩය මේ විදියට ආපහු ඇඳ ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක කපා ගන්න. ඊට පස්සේ අපි මෙන්න මේ කපාගත්ත මේ මෙතන අපි කර කපාගත්තනේ මේකට අපි පොඩි මෙහුම් වාසියක් තියන්න ඕනේ. අඟල් භාගයක විතර. ඒකට අපි මේ විදියට පොඩි කෑල්ලක් මේ විදියට අයින් කරපු කෑල්ලක් මේ විදියට අලව ගන්නවා. සෙප්ටි වැඩි කොටස මෙතනින් කපලා දාන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්නේ මේක මෙතනින් උඩට අඟල් භාගයක් ලකුණු කරගෙන මේ විදියට මෙහුම් වාසිය ඉඳ ගන්නවා. මෙතනත් අපි කර හැඩේ මේ විදියට කිහිලි කට හැඩේ හදා ගන්නවා. දැන් මේක තමයි අපේ ඉදිරිපස කොටස. අපි බලමු මේ කොටස උපයෝගී කරගෙන කොහොමද අපි පිටුපස කොටස ඇඳගන්නේ කියලා. ඉදිරිපස කොටස ඇඳගත්තට පස්සේ අපිට පිටුපස කොටස ඇඳගන්න එක හරිම පහසුයි. මම ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද පිටුපස ඇඳගන්නේ කියලා. ඊට පස්සේ අපි මෙන්න මේ වගේ වෙනත් කොලයක් අරගෙන අපේ මේ ඉදිරිපස කොටස මේකට තියලා මේක පිටපත් කරගන්න ඕනේ. මම අද මේ පාට කොළ අරගෙන තියෙන්නේ මොකද මට කොළ ගන්න එළියට යන්න විදියක් නැහැ. මේ පැත්තෙත් එක්ක කඩවලුත් වහලා ඒක නිසා තමයි මම ගෙදර තියෙන කොළ වලින් මේ අඳින්නේ. අපි බලමු කොහොමද මේක ඇඳගන්නේ කියලා. මේක මේ විදිහට අපි සම්පූර්ණයෙන්ම මේකේ තියෙන විදිහට මුලින්ම පිටපත් කරගන්න. ඊට පස්සේ මේක අයින් කරලා අපි මේකේ අර අපි ඉදිරිපස කොටසට තිබ්බනේ අඟල් භාගයක්. අන්නේ අඟල් භාගේ අයින් කරගන්න. ඒ අඟල් භාගෙත් එක්කම අපි මේ පිටුපස කොටස ඉදිරිපස කොටසට වඩා කොහොමත් අඟල් භාගයක් පොඩියට අඳින්න. ඒක නිසා අපි මෙතන අපි ඉදිරිපස කොටසට තිබ්බ මේ අඟල් භාගය සහ තව අඟල් භාගයක් අඩු කරලා මෙතනින් අපි අඟලක් මේ විදියට ලකුණු කරගන්නවා. අඟලක් ලකුණු කරගෙන අපි මේක මේ විදිහට රේඛාවක් ඇඳ ගන්නවා. ඒ රේඛාව අපි මෙහෙම කෙලින්ම උඩට ඩික් කරලා ඊට පස්සේ මෙන්න මේ වගේ ඔයගලන්ට මේ වගේ විහිද චතුරස්‍රයක් ලොකු එකක් තියෙනවා නම් පාවිච්චි කරන්න පුළුවන්. මේ රේඛාවට මේ රේඛාව යා කරනවා. මේ විදිහට අපි මෙතන කෙලින් රේඛාවක් ඇඳගන්නවා. අපි පිටිපස්සේ කර කෙලින් තමයි ගන්න. ඊට පස්සේ අපි මේක කපා ගන්නවා. දැන් මේ තියෙන්නේ අපේ ඉදිරිපස සහ පිටුපස කොටස් දෙක. අපි බලමු කොහොමද මේකේ අත ඇඳගන්නේ කියලා. අපි කරන්නේ අපේ අත අවශ්‍ය දිග ලකුණු කරගන්නවා. අපිට අත දිග අවශ්‍ය අඟල් මම අත දිග අරගෙන තියෙන්නේ අඟල් 14ක් විදියට. ඒ අඟල් 14 මුලින්ම අපි මෙහෙම ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපි අතේ උරහිස පැත්තට සහ අතේ වාටිය පැත්තට දෙකටම ඉලාස්ටික් යොදන නිසා ඉලාස්ටික් එක දාන්න මෙහෙම වාසි විදිහට අපි උඩ පැත්තට අඟලක් සහ යට පැත්තට අඟලක් විදිහට අඟල් දෙකක් එකතු කරගන්නවා. අන්නේ අඟල් දෙකත් එකතු කරලා මම මෙතන අඟල් 16 විදිහට පහළට ලකුණු කරගන්නවා. මෙන්න මේ අඟල් 16 මෙහෙම තැන් දෙකකින් ලකුණු කරලා මම මේ විදිහට රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අපි බලමු අතේ
අපි උරහිස පැත්තෙන් කොච්චර දිග ප්‍රමාණයක් තියෙන්න ඕනද කියලා ඔයගලන්ට මතක ඇති. මෙතන අපි උරහිස මෙතන අපේ බ්ලවුස් එකේ ඉදිරිපස කොටසේ උරහිස හදද්දී මෙතන කර උරහිස මුදුනේ ඉඳලා අඟල් 4ක් පල්ලෙහාට ලකුණු කරා. ඒ කියන්නේ අපි මෙතන ඉඳලා අඟල් 4ක් පල්ලෙහාට ලකුණු කරා කියන්නේ ඉස්සරහට අඟල් 4යි පිටිපස්සට අඟල් 4යි. මෙතන ඉඳලා පිටිපස්ස කොටසේ මේ තැන දක්වා අඟල් 8ක් තියෙනවා. ඒ කියන්නේ අපි මෙතෙන්ට ඉලාස්ටික් එක යොදන නිසා අපිට මේ අඟල් 8ට වඩා වැඩි ප්‍රමාණයක් ගන්න ඕනේ. මෙතන අඟල් 8 නිසා මම මේක ඒ වගේ දෙගුණයක් විදිහට, ඒ කියන්නේ මෙතන ඉඳන් පිටිපස්සට අඟල් 16ක් විදිහට ගන්නවා. ඒ කියන්නේ උරහිසේ ඉඳලා මෙතෙන්ට එන ප්‍රමාණය වගේ දෙගුණයක් අපිට දුර තියෙනවා ඉදිරිපසට සහ පිටුපසට. මෙතෙන්ට අඟල් 4 නිසා ඉදිරිපස 4යි පිටුපස 4යි අඟල් 8ක් තියෙනවා. මෙතන ඉලාස්ටික් එක දාලා රැලි කරන්න ඕන නිසා ඒ වගේ දෙගුණයක් විදිහට අඟල් 16ක ප්‍රමාණයක් මම ගන්නවා. ඒ කියන්නේ උරහිස ඒ කොටස අඟල් 16ක් තියෙනවා. දැන් අපි මෙතන අතෙන් භාගයක් නියන් දින්නේ. ඒක නිසා අපි යන්නේ අඟල් 16 දෙකෙන් බෙදලා අඟල් 8ක් විදිහට මෙන්න මේ පැත්තට ලකුණු කරගන්නවා. මෙන්න මේ දුර අඟල් 8ක් වෙන්නේ. ඊට පස්සේ අපි මෙතන මේකේ කර ඇඳ ගන්නවා. මම මේ අත අඳින විදිය ඔයගලන්ට තව ටිකක් පැහැදිලිව මෙතන වෙන සටහනක් ඇඳලා කියලා දෙන්නම්. අපි සාමාන්‍ය අතක් අඳින්නේ මෙන්න මේ විදිහට. නමුත් මේකේ අපි අත අඳින්නේ මෙන්න මේ වගේ ප්‍රමාණයකින් අපි අත කපලා ඉගෙන මෙන්න මේ කොටස අඳින්නේ. මෙන්න මේ ප්‍රමාණය තමයි ඔයගොල්ලෝ දැන් මේ මෙතන අඟල් 8ක් විදිහට ලකුණු කරේ. කියන්නේ මේ අතේ භාගෙ මෙතන අඟල් 8යි කියන්නේ සම්පූර්ණ අත මේක අත මේ වගේ ආවට පස්සේ මෙතනත් අපිට අඟල් 8ක් එනවා. සම්පූර්ණ දිගම අඟල් 16ක් එනවා. ඊට පස්සේ අපි බලමු මෙන්න මේ කොටස අපි අඳගන්නේ කොහොමද කියලා. මේක අඳින්න පහසුම ක්‍රමය තමයි අපි අඳපු බ්ලවුස් එකේ පිටිපස කොටස අරගෙන මේ පිටිපස කොටස අපේ බ්ලවුස් අපි අත ඇඳපු එකේ මෙතන උඩට තියලා අපි මෙන්න මේ අත් කටම මේ අත් කට කොටසම මේකට පිටපත් කරගන්නවා. ඒක තමයි මේක අඳින්න පහසුම ක්‍රමේ. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ ලක්ෂ්‍ය මේ ඉරට යා කරන්න. ඒකට අපිට පුළුවන් මේ විදිහට විහිද චතුරස්‍රයක් උපයෝගී කරගෙන මේක මේ විදිහට යා කරගන්න. දැන් අපි අත මේ විදිහට ඇඳලා ඉවරයි. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මෙතන අපි ඉලාස්ටික් එකක් යොදන නිසා මේ ඉලාස්ටික් එකට අපි මෙහුම් වාසියක් එකතු කරන්න ඕනේ. ඒ සඳහා මම මෙතෙන්ට පටියක් අලව ගන්නවා. මෙහුම් වාසිය සඳහා පටියක් අලවගෙන මෙතන අපි ඒ ඉලාස්ටික් එක යොදන්න අඟලක් වැඩිපුර තියෙනවා. මේ වගේ අපි අඟලක් තියලා ඒ රේඛාව මේ විදිහට ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මේක මේ විදිහට අපි අලවගත්ත තැනින් මෙහෙම ඇතුළට නවාගෙන අපි මේක කපා ගන්නවා. ඊට පස්සේ අපි මෙන්න මේ ඉතුරු කොටස කපලා ඉවර කරනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක තමයි අපි හදාගත්ත අත කොටස. මේ විදිහට ගත්තට පස්සේ අපි මෙතනටම සමාන දුරක් මේ අත ඉවර වෙන තැනටත් අරගෙන තිනවා. ඔයගොල්ලන්ට හිතෙනවා නම් මෙතන මේ විදිහට ගත්තට පස්සේ ලොකු බෝරිච්ච අතක් අපිට එනවා. හැබැයි ඔයගොල්ලන්ට හිතෙනවා නම් මේ තරම් ලොකු බෝරිච්ච අතක් අවශ්‍ය නැහැ කියලා ඔයගොල්ලන්ට පුළුවන් මේ ප්‍රමාණයෙන් වගේ මෙන්න මේ වගේ ඉරක් ඇඳගෙන මේ අතේ යට කොටස පුංචි කරගන්න. දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත බ්ලවුස් එකේ ඉදිරිපස කොටස, පිටුපස කොටස සහ අත කොටස. අපි බලමු මේ ටික කොහොමද රෙද්ද කපාගන්නේ කියලා. මම අද මේක මහන්න අරගෙන තියෙන්නේ අඟල් 45 පළල ඔයිල් රෙද්දක්. මේක බතික් කරපු රෙද්දක් මම අරගෙන තියෙන්නේ. මුලින්ම අපි මේ රෙද්ද මේ විදිහට අපි දාවාටිය අපේ මේ දාවාටිය මේ පැත්තට හිටින විදිහට රෙද්ද මෙහෙම දෙකට නවලා තියාගන්න. මේක අපි මුලින්ම ඉදිරිපස පළුව සහ පිටුපස පළුව තමයි කපාගන්නේ. මේ විදිහට අපි ඉදිරිපස පළුව සහ පිටුපස පළුව අරගෙන ඉදිරිපස පළුව මේ විදිහට අපේ දාවාටියට අපේ ඉදිරිපස පළුව හිටින විදිහට තියලා අපි මේක ඉදිරිපස පළුව කපා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි පිටුපස පළුවත් අපි පිටුපස පළුවේ පිටුපසට මූට්ටුවක් නැහැ. ඒක නිසා
මේ විදිහට පිටිපස්ස පළුව මෙතෙන්ට තියලා මේ විදිහට අපිට පිටිපස්ස පළුව කපා ගන්න පුළුවන්. මම මේ විදිහට ඉදිරිපස්ස පළුව කපා ගන්නවා. ඊට පස්සේ අපි මේ විදිහට පිටිපස්ස පළුවත් කපා ගන්නවා. මේ තියෙන අපේ ඉතුරු වෙච්ච රෙදි කොටස මේක අපි මේක දෙපාරක් මෙහෙම නවලා තියෙන්නේ. මේක අපි තව පාරක් මෙන්න මේ විදිහට මේ පැත්තට නවලා අපි අපේ අත කොටස කපා ගන්නවා. මේ විදිහට අපි මේක තියලා මේ අපි එකපාර අත් කොටස් දෙකම එකපාර කපා ගන්න තමයි හදන්නේ. මේ විදිහට අපි හරියට දාවාටි දෙක එකට එන විදිහට දෙකට නවාගෙන නවපු කොටස මේ විදිහට තව පාරක් මේ පැත්තට නව. මේ විදිහට අපි මේක මේ වගේ කොටස් හතරක් එකට තියලා තියෙන්නේ. අපි අත් කොටස් දෙකම එකට කපා ගන්න තමයි යන්නේ. මේ විදිහට මේක තියලා අපි අත් කොටස මේක උඩින් මේ විදිහට තියලා අපි කපා ගන්නවා. හොඳට මතක තියාගන්න මේ නැම් පැත්තට තමයි මේ පැත්ත අපේ අතේ උඩ පැත්ත තියන්නේ. මේ තියෙන්නේ අපේ කපාගත්ත අත් කොටස් දෙක. ඊට පස්සේ අපි කරන්නේ අපේ ඉස්සරහට අල්ලන්න පටියක් කපා ගන්න එක. අපේ ඉදිරිපසින් ගැට ගන්න පටි දෙකක් තියෙනවා. ඒකට අපි පටිය දිග විදියට අඟල් 13ක් ගන්නවා. අඟල් 13ක් අරගෙන අපි මෙතන අඟල් 13 ළඟින් රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ පටියේ පළල විදිහට අපි අඟලක් ගන්නෙ. අපි පටිය දෙකට නවලා තමයි දාන්නේ. එතකොට අඟල් දෙකක් පළලට අපි ගන්නවා. දෙපැත්තට මෙහෙම වාස සඳහා තව අඟල් භාගි අපි තව අඟලක් එකතු කරගන්න. එතකොට සම්පූර්ණ පටිය පළල අපි අඟල් 3ක් විදිහට ගන්නවා. අපි අඟල් 3 මේ විදිහට අඟල් 3 පටි කොටස් අපිට දෙකක් අවශ්‍යයි. මේ විදිහට අපි ලකුණු කරලා මේ විදිහට ඇඳ ගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ කොටස් දෙක කපා ගන්න. ඊට පස්සේ අපි ඉදිරිපස කොටසේ අපි එක කොටසකට බොත්තම් යොදනවා. මේ අපි කියන්නේ ඉදිරිපස පළුව නිමා කරගන්නේ බොත්තම් අල්ලලා. එතකොට අන්නේ බොත්තම් අල්ලන්න අපි වෙනම පටියක් මේකට අල්ල ගන්නවා. අන්නේ පටිය කපා ගන්න තමයි අපි යන්නේ. ඒ පටිය කපා ගනිද්දී අපි මුලින්ම අපි පටිය පටන් ගන්න මෙන්න මෙතනින් අපේ මේ මෙහුම් වාසිය අඟල් භාගය ඇරලා එතන ඉඳලා මේ වාටිය අපි වාටියෙන් අඟල් එකහමාරක් උසට තමයි අපි පටිය අල්ලන්නේ. මෙතනින් අපි අඟල් එකහමාරක් උඩට ලකුණු කරගන්න. වාටිය විදියට අපි මේක බ්ලවුස් එකේ මේක මේ විදියට නවලා මහනවා. ඊට පස්සේ අපි මෙතනින් පටිය අල්ලනවා. අන්නේ පටියටත් උඩින් තමයි මේ කොටස තියෙන්නේ. එතකොට මේ සම්පූර්ණ දිග වෙන්නේ මෙතන ඉඳන් මෙතෙන්ට අඟල් 9.3 කාලක්. අන්නේ අඟල් 9.3 කාලක පටියක් අපි මෙතනින් කපා ගන්නවා. අඟල් 9.3 කාල
මම මේ විදිහට පහළට ලකුණු කරගන්නවා. ඊට පස්සේ ඒකට තව මැහුම් වාසි උඩට සහ යටට අඟල් භාගයක් විදිහට තව අඟලක් වැඩිපුර මම ලකුණු කරගන්නවා. පටියේ පළල විදිහට මම ලකුණු කරගන්නවා. මේක අපි අඟලක් විතර පළල පටියක් දාන්නේ. ඒක නිසා පටියේ පළල විදිහට මම අඟල් 2මාරක් ලකුණු කරගන්නවා. මොකද අපිට මේක දෙකට නැවුනම මැහුම් වාසි සඳහා අඟල් කාලක් මම තියලා අඟල් 2මාරක් මම පටියේ පළල විදිහට ලකුණු කරගන්නවා. මේ පටියත් අපි මේ විදිහට කපා ගන්න. දැන් මේ තියෙන්නේ අපි කපාගත්ත කොටස් ටික. මේ තියෙන්නේ අපේ අත කොටස, මේ තියෙන්නේ බ්ලවුස් එකේ පිටුපස කොටස, මේ තියෙන්නේ ඉදිරිපස කොටස, මේ තියෙන්නේ අපි ඉදිරිපසට අල්ලන පටි දෙක සහ මේක මෙතන බොත්තම් ඇල්ලීම සඳහා මේ විදිහට අල්ලන පටිය. අපි බලමු දැන් කොහොමද මේ ටික එකතු කරලා බ්ලවුස් එක මහගන්නේ කියලා. මුලින්ම අපි මේ විදිහට අපේ ඉදිරිපස කොටස් දෙක අරගෙන ඉදිරිපස කොටසේ මෙන්න මේ විදිහට උඩ කර කොටස අපි නවලා වාටිය මහගන්නවා. මේ විදිහට අපි පොඩියට මේ වගේ හීනියට නවලා හීනි වාටියක් මහගන්නවා. මේ විදිහට අපි එක පැත්තක වාටිය මහගත්තා. ඊට පස්සේ අනිත් පැත්තෙත් මේ විදිහට වාටිය මහගන්න. ඔයගොල්ලෝ හැමතිස්සෙම හොඳට මතක තියාගන්න ඕනේ මේක මහගත්තට පස්සේ දෙපැත්ත මාරු කරගන්න නැතුව මේක හරි පැත්තට නවලා වාටිය මහගන්න. කොටස් දෙකේම ඉස්සරහා වාටිය මහගෙන ඉවරයි. ඉදිරිපස කර ඊට පස්සේ අපි කරන්නේ මේ දකුණු පැත්තේ කොටස. ඒ කියන්නේ අපි ඇඳම දකුණු පැත්තට එන කොටස අරගෙන මේ විදිහට අපි මේකේ ඉදිරිපස මේ විදිහට නවලා මහගන්න. මේ විදිහට නවලා මේක නිමා කරගන්න. ඊට පස්සේ අපි කරන්නේ අපි මේ පැත්තට අල්ලන්න ගත්ත පටිය මේ විදිහට අරගෙන මේකේ අපි උඩිනුයි යටිනුයි මේ විදිහට අඟල් භාගය අපි මෙහෙම වාසි තිබ්බනේ අන්නේ ප්‍රමාණය මේක මහ ගන්නවා. මේ විදිහට උඩිනුත් මහ ගන්නවා. යට පැත්තෙනුත් අපි මේ කොටස මේ විදිහට ඊට පස්සේ අපි මේක මෙන්න මේ විදිහට අනිත් පැත්ත හරව ගන්නවා. හරවලා අපිට මේ විවෘත වෙලා තියෙන කොටස මේ පැත්ත මෙහෙමක් ගහලා මේක නිමා කරගන්න පුළුවන්. ඊට
ඊට පස්සේ අපි මේකට පොඩ්ඩක් මෙතන සිග්සැග් එකක් ගහලා මේ නූල් යන එක නවත්තන්න පොඩි සිග්සැග් එකක් මෙහෙම ගහගන්න. ඔයගලන්ට ඕවර්ලොක් මැෂින් එකක් තියෙනවා නම් ඕවර්ලොක් කරගන්න පුළුවන්. නැත්නම් මේ විදිහට සිග්සැග් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ අපි මහගත්ත පටිය මේකට තියලා මේ වගේ අපි අඟල් භාගයක් අපි මෙහුඟස් විදිහට අපි අඟල් භාගයක් තිබ්බනේ. ඒක නිසා අපි පොඩ්ඩක් මේක මේ පැත්තට වෙන්න මේ විදිහට තියලා මේක පල්ලෙහාටම මහගෙන යනවා. මේක මේ විදිහට අපි පහළටම අල්ල ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක පොඩ්ඩක් මෙහෙම හොඳ පිට හරවලා ආයෙමත් මේක උඩින් මෙහෙමක් ගහලා මේක ඉවර කරගන්න. මේ විදිහට මේක අපි ඉතුරු කොටසත් මේ විදිහට නවාගෙන පහළටම මහගන්නවා. දැන් අපි මේ විදිහට ඉදිරිපස කොටස මේ විදිහට උඩ කෑල්ල මහගෙන ඉවරයි. ඊට පස්සේ අපි කරන්නේ මේ විදිහට අපේ පිටුපස කොටස අරගෙන පිටුපස කොටසෙත් අපි මේ විදිහට අපි කර නවලා මහ ගන්නවා. ඊට පස්සේ අපි කරන්නේ මේ විදිහට අපේ අත් කොටස් දෙක අරගෙන අපි මේ එක අත් කොටසක් අරගෙන මේක අපි මෙතනින් ඉලාස්ටික් එක දානනේ. ඒක නිසා අපිට දැන් මට මෙතනට දාවාටි ඇවිල්ලා තියෙන නිසා මට මේක නිකම්ම මෙහෙම නවලා මහන්න පුළුවන්. ඔයගොල්ලන්ට දාවාටි නැත්තම් මේ විදිහට එකපාරක් නවලා මේකේ ඇතුලෙන් අපි ඉලාස්ටික් එක යවන්න ඉඩ තියලා තමයි මහගන්නේ. අපිට වැඩි කොටස් මේ විදිහට කපලා දාන්න පුළුවන්. අපි දැන් අත මේ විදිහට එක අතක් මහ ගත්තා. ඊට පස්සේ අනිත් අතත් අපි අරගෙන මේ විදිහටම මහ ගන්නවා. දැන් අපි අත් කොටස් දෙකම මහගෙන ඉවර. අත් කොටස් දෙකේම ඉලාස්ටික් එක දාන උඩ කොටස මහගෙන ඉවරයි. අපි බලමු කොහොමද මේකට ඉලාස්ටික් එක දාගන්නේ කියලා. මෙන්න මේ ඉලාස්ටික් එක කළු පාට ඉලාස්ටික් එකක් තමයි මම පාවිච්චි කරන්නේ. මේක දිග මම අඟල් 9ක් විදිහට අරගෙන තියෙනවා. මොකද අපි මෙතන උරහිස දිග අඟල් 8ක් විදියට ගත්තේ. අපි මෙතන රැලි කරන්නත් එක්ක අඟල් 16ක් ගත්තා. හැබැයි උරහිස අපිට අවශ්‍ය වෙන දිග අඟල් 8යි. හැබැයි මේක මහනකොට දෙපැත්තෙන් අඟල් භාගේ අපිට අයින් වෙනවා. ඒක නිසා අන්නේ අඟල් භාගයව දෙකත් එකතු කරලා තමයි අඟල් 8ට අඟල් භාගයව දෙකක් එකතු කරලා අඟල් 9ක් විදියට මම මේ ඉලාස්ටික් එක ගත්තා. ඊට පස්සේ අපි කරන්නේ මේ ඉලාස්ටික් එකට මේ විදියට පින් එකක් දාගෙන මේක දිගේ මෙහෙම ඇතුළට දාගන්නවා.
මෙහෙම ඇතුළට දාගන්නකොට මේ පැත්තෙන් ඇතුළට ඇදිලා යන්නේ නැති වෙන්න මම මේ විදිහට පින් එකකින් මේක රඳව ගන්නවා. ඊට පස්සේ අපි මේක මේ විදිහට දිගටම ඇතුළට දාගෙන අපිට පුළුවන් මේ පැත්තෙන් මේක මෙතන කෙලවරට තියලා මැහුමක් ගහලා මේක අපිට මෙතනින් මහ ගන්න. ඊපස්සේ අනිත් පැත්තත් ඒ විදිහටම අපි මේ විදිහට අපි රැලි වලට ඇතුළට රැලි කරලා ඊට පස්සේ මේ කොනේ ඉලාස්ටික් එක මෙතනින් නවත්තගෙන මෙතනටත් අපි මෙහෙමක් ගහගන්නවා. මේ තියෙන අපේ එක අතක් මේ විදිහටම අපි අනිත් අතත් හදා ගන්නවා. දැන් අපි අත් දෙකටම ඉලාස්ටික් එක දාලා හදාගෙන තියෙන්නේ. දැන් අපි බලමු මේක කොහොමද අල්ලගන්නේ කියලා. මුලින්ම අපි කරන්නේ මේ අපේ පිටිපස අපේ බ්ලවුස් එකේ පිටුපස්සේ පළුව අරගෙන අපේ එක අතක් අපේ අතේ දැන් අපිට වාටියෙන් අඳුර ගන්න පුළුවන් මේක තමයි නොපිට. අපි වාටිය ඇතුළටම අහලා තියෙන පැත්ත මේක තමයි හොඳ පිට. මෙන්න මේ හොඳ පිට පැත්ත මේ බ්ලවුස් එකේ කොටසේ හොඳ පිට පැත්තට මේ වගේ තියලා මේ විදිහට අපිට රැලි ටික පොඩ්ඩක් මේ පැත්තට කරගෙන අපි මෙහෙම වාසි විදිහට අඟල් භාගයක් තිබ්බා. ඒ අඟල් භාගයේ අතෑරලා අපි මේක මේ විදිහට මහ ගන්නවා. ඊට පස්සේ අපේ අනිත් අත අරගෙන අනිත් අතෙත් හොඳ පිට පැත්ත හොඳ පිට පැති දෙක එකට හිටින විදියට තියලා කන් පිට පැත්ත උඩට තියලා මේකත් අපි කලින් අත මැහුවා වගේම මේ පැත්තත් මූට්ටු කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේ අතේ මෙන්න මේ අනිත් කොටසට අපේ ඉදිරිපස පළුව දැන් අපිට අපි මේක මෙහෙම දෙපැත්තට තියලා අපිට පුළුවන් හරියටම අල්ලන්න ඕන පළු දෙක හොයාගන්න. මේ විදිහට තියලා මේ කුඩින් අපි ඉදිරිපස පළු දෙක හොඳ පැත්තට තිබ්බොත් මේක තමයි මේ පැත්තට එන්නේ. මේක තමයි මේ පැත්තට එන්නේ. එතකොට මෙන්න මේ කොටස් දෙක තමයි එකට මූට්ටු වෙන්න ඕනේ. මේ කොටස් දෙක තමයි එකට මූට්ටු වෙන්නේ. මම මුලින් මේ පැත්ත මූට්ටු කරලා පෙන්නන්නම්. මේ පැත්තේ අපි මෙන්න මේ වගේ හොඳ පිටවල් දෙක එකට තියෙන විදියට තියාගෙන මේක මූට්ටු කරගන්න. ඊට පස්සේ අතේ අනිත් පැත්තටත් අපි මේ වගේ ඉදිරිපස කොටසේ හොඳ පැත්ත ඇතුළට මේකෙත් හොඳ පැත්ත ඇතුළට තියෙන විදිහට මේ විදිහට තියාගෙන මේකත් අපි මූට්ටු කරගන්නවා. දැන් අපි මේ විදිහට අත් කොටස් දෙකම අල්ලගෙන ඉවරයි. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ වගේ මේක කන පිට හරවලා මෙන්න මේ අත් කොටස් දෙක සහ අංශය මෙන්න මේ විදිහට එකට තියාගෙන මේ කොටස මේ විදිහට මූට්ටු කරගන්න ඕනේ. මේ විදිහට අපි අතේ අංශය සහ අතේ ඇතුළ කොටස සහ
විදිහට අපි අනිත් පැත්තත් මූට්ටු කරගන්නවා. දැන් අපි මේ වගේ අත් දෙක මූට්ටු කරගෙන ඉවරයි. ඊට පස්සේ අපිට පුළුවන් මේක මේ විදිහට හොඳ පිටට හරවගෙන මේ වගේ අත අවසානෙට ඉලාස්ටික් එක දාන්න වාටිය මහගන්න. මේ විදිහට අපි අඟල් කාලි ඉලාස්ටික් එක ඇතුල් කරන්න පුළුවන් වෙන තරමට ඉඩ තියලා මේක අපි ඉලාස්ටික් එක ඇතුල් කරන්න පොඩි ඉඩක් තියලා මේ විදිහට මෙහෙම නවත්තනවා. මේ වගේම අපිට අනිත් අතෙත් වාටිය මහගන්න පුළුවන්. දැන් අපි මේ විදිහට අත් දෙකේම වාටිය මහගෙන ඉවරයි. ඔයගලන්ට පුළුවන් මේකට කැමති ප්‍රමාණයක ඉලාස්ටික් එකක් දාගන්න. ඊට පස්සේ අපිට තියෙන්නේ මේකේ වාටිය මහලා ඉදිරිපස පටිය අල්ල ගන්න. මේකේ වාටිය මහන්න කලින් මම මුලින්ම මේක ඉස්සරහ අල්ලන පටි දෙක මහ ගන්නවා. මුලින්ම අපි ගත්ත පටිය මේ විදිහට දෙකට නවාගෙන මේක මේ පැත්තෙන් මූට්ටු කර ගන්නවා. ඊපස්සේ මේක පොඩ්ඩක් මේ කොනෙන් උලක් විදියට එන්න මහ ගන්නවා. මේ විදිහටම අපි අනිත් පටියත් මහ ගන්නවා. ඊට පස්සේ අපි මේකේ මේ විදිහට මෙහෙම වැඩි කොටස් ටික කපාගෙන මේක අනිත් පැත්ත හරව ගන්න. අපිට අනිත් පැත්ත හරව ගන්න මේ වගේ අපිට කතුර පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ කතුර මේක පොඩ්ඩක් නව දාලා මේ විදිහට මේක ලස්සනට අනිත් පැත්ත හරව ගන්න. අපිට මේක උඩින් මේක උඩින් මෙහෙමක් ගහ ගන්න පුළුවන් මේ වගේ. පටි දෙකේම අපි මේ විදිහට outline එකක් ගහ ගන්නවා. ඊට පස්සේ අපි බලමු කොහොමද මේ පටි දෙක අල්ලගන්නේ කියලා. මේ විදිහට අපි බ්ලවුස් එකේ අපේ ඉදිරිපස කොටස අරගෙන අපිට දැන් මේකේ මේ විදිහට නවලා වාටිය මහ ගන්න පුළුවන්. මෙන්න මේ වාටිය මහනකොට මෙන්න මේක අතරටම මේ අපේ පටිය තියලා අපි මේ වාටිය මහනවත් එක්කම මේක අපිට මෙහෙම මහ ගන්න පුළුවන්. මේක මේ විදිහට රඳවගෙන අපිට මෙතනින් පින් එකක් ගහ ගන්න පුළුවන්. ඊපස්සේ අනිත් පැත්තෙත් අපිට මේ විදිහටම
මේ විදිහට නවලා අපිට වාටිය මහගෙන යන්න පුළුවන්. දැන් මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට කොහොමද මහන්නේ කියලා. මුලින්ම අපි මේක මෙතන තිබ්බ නිසා මේ පැත්තට මෙහෙමක් ගහ ගන්න ඕනේ. මේ පින් එක අයින් කරලා මේ වගේ මෙහෙමක් ගහ ගන්න. ඊට පස්සේ අපිට දිගටම වාටිය මහගෙන යන්න පුළුවන්. අපිට එකපාරට මෙහෙම වාටිය මහන්න අමාරු නම් අපිට පුළුවන් මේ නැවෙන තැන් වලින් අපේ මූට්ටු තියෙන තැන් වලින් මේ විදියට මුලින්ම අපි නවලා පින්ස් ගහලා වාටිය හදා ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක හරි පහසුවෙන් මේ විදියට නවලා වාටිය මහගන්න. ඊපස්සේ මේකේ අන්තිමටත් අපි කෙලින් අතට මෙහෙමක් ගහලා මේක ඉවර කරනවා. ඊට පස්සේ අපි කරන්නේ මේකට මෙන්න මේ අතේ අගට මෙන්න මේ වගේ ඉලාස්ටික් එකක් අපි දා ගන්නවා. මම කලින් ගත්ත ප්‍රමාණෙම අඟල් කාලේ ඉලාස්ටික් එක අරගෙන තියෙන්නේ. මේක මේ විදිහට අපි අත වටේට මේ විදිහට දාගෙන මේක නිමා කර ගන්නවා. මේක මේ විදිහට එළියට අරගෙන අපිට පුළුවන් මේ ඉලාස්ටික් දෙක මැෂින් එකේ පොඩ්ඩක් මෙහෙම ටැග් කරගෙන මේක මුට්ටු කරගන්න. මේ විදිහටම අපි අනිත් අතටත් ඉලාස්ටික් එක දාගන්න. ඊට පස්සේ අපි කරන්නේ අපි දැන් මෙන්න මේ ඉස්සරහ කොටස මෙන්න මෙතෙන්ට අපි ඉදිරිපස පළුවේ කර කොටසට මේ වගේ මෙන්න මේ ඇතුල් පැත්තෙන් මේ වගේ අපි පොඩි ඉලාස්ටික් එකක් තියලා මේක ඇදලා මහගන්නවා. දැන් අපි අපේ බ්ලවුස් එකේ සියලුම වගේ වැඩ ඉවරයි. මේ තියෙන්නේ මම මහල ඉවර කරගත්ත බ්ලවුස් එක. මේකේ අපිට අන්තිමට කරන්න තියෙන්නේ මෙතනින් මෙන්න මේ වගේ මේ අපි අල්ලගත්ත කොටසට බොත්තම් අල්ලලා මේ උඩ කොටසට බොත්තම් කාස මහලා
මේක නිමා කරගන්න. ඊපස්සේ අපිට පුළුවන් මෙතන මේක මේ විදිහට ගැටයක් දාගන්න. ඉතින් මේක තමයි අපි අද මහගත්ත බ්ලවුස් එක. ඔයගලන්ටත් පුළුවන් මේ වගේ මේ බ්ලවුස් එක මහලා මේක කොහොමද ලස් ආවේ කියලා මට මේ වීඩියෝ එකට පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න. ඔයගලන්ට කැමති නම් මේ ඉස්සරහට අල්ලපු ඉලාස්ටික් එක අල්ලන්න නැතුව ඉන්න පුළුවන්. ඒ වගේම මේ පිටිපස්සටත් කැමති නම් ඉලාස්ටික් එකක් අල්ල ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලොත් මේක මහලා බලන්න. බලලා කමෙන්ට් කරන්න. ඔයගොල්ලන්ට එන ගැටලු මට කමෙන්ට් කරන්න. මම පුළුවන් විදිහට පිළිතුරු දෙන්නම්. එහෙනම් ආයෙමත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙන බලාපොරොත්තු වෙන සමු ගන්නවා. මයි ක්ලාස් චැනල් එකත් එක්ක එකතු වෙලා හිටපු ඔබ සැමට ස්තුතියි.